හලෝ කොහමද ඔයාලට අද වීඩියෝ එකෙන් අරගෙන එන්නේ කාට හරි අපේ පවුල ගැන විස්තර කරන හැටි සහ කාගෙන් හරි ඒගොල්ලන්ගේ පවුල ගැන විස්තර අහන හැටි. අපේ පවුල ගැන විස්තර කරන හැටි කියනවත් එක්කම ඒ ඩීටේල් එකම වෙන කාගෙන් හරි අහන ප්‍රශ්නේ ඒත් එක්ක මම ඔයගොල්ලන්ට කියනවා. එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු. There are 5 people in my family. There are 5 people in my family. මේකෙන් කියන්නේ මගේ පවුලේ 5 දෙනෙක් ඉන්නවා කියන එක. ඊට පස්සේ අපි කාගෙන් හරි ඒගොල්ලන්ගේ පවුලේ කී දෙනෙක් ඉන්නවද කියලා අහන්නේ කොහොමද කියලා බලමු. How many people are there in your family? How many people are there in your family? මේකෙන් කියන්නේ ඕගොල්ලන්ගේ පවුලේ කී දෙනෙක් ඉන්නවද කියන එක. I live with my father and mother. I live with my father and mother. මේකෙන් කියන්නේ මම ජීවත් වෙන්නේ මගේ අම්මයි තාත්තයි එක්ක කියන එක. With whom are you living? With whom are you living? මේකෙන් කියන්නේ ඔයා කාත් එක්කද ජීවත් වෙන්නේ කියන එක. I have 2 sisters and 1 brother. I have 2 sisters and 1 brother. මේකෙන් කියන්නේ මට සහෝදරියෝ දෙන්නෙක් ඉන්නවා එක සහෝදරයෙක් ඉන්නවා කියන එක. How many siblings do you have? How many siblings do you have? මේකෙන් අහන්නේ ඔයාට සහෝදර සහෝදරියෝ කී දෙනෙක් ඉන්නවද කියන එක. I have 5 children. I have 5 children. මේකෙන් කියන්නේ මට ළමයි 5 දෙනෙක් ඉන්නවා කියන එක. How many children do you have? How many children do you have? මේකෙන් කියන්නේ ඔයාට ළමයි කී දෙනෙක් ඉන්නවද කියලා කාගෙන් හරි අහන එක. I have a large family. I have a large family. මේකෙන් කියන්නේ මට ලොකු පවුලක් තියෙනවා කියන එක. Do you have a large family? Do you have a large family? මේකෙන් කියන්නේ කාගෙන් හරි ඔයාට ලොකු පවුලක් තියනවද කියලා අහන එක. Do you have a large family? ඊළඟට I live close to my family. I live close to my family. මේකෙන් කියන්නේ මම මගේ පවුලත් එක්ක ගොඩක් ළඟින් ජීවත් වෙනවා කියන එක. අපි දැන් බලමු ඒකම question එකක් විදිහට කාගෙන් හරි අහන්නේ කොහොමද කියලා. Do you live close to your family? Do you live close to your family? මේකෙන් අහන්නේ ඔයා ඕගොල්ලන්ගේ පවුලට ගොඩක් ළඟින්ද ජීවත් වෙන්නේ කියන එක. අද වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ පවුල විස්තර කරන්න හැටි සහ කාගෙන් හරි ඒගොල්ලන්ගේ පවුල ගැන විස්තර අහන එක හොඳට පුරුදු වුණා කියලා මම හිතනවා. මේ වාක්‍ය හොඳට ප්‍රැක්ටිස් කරලා ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ පවුල ගැන කාට හරි කියන්න. එතකොට ඕගොල්ලන්ට කොන්ෆිඩන්ට් පිට කවුරු හරි ප්‍රශ්නයක් අහපුවම ඉංග්‍රීසි වලින් උත්තර දෙන්න පුළුවන් වෙනවා. තාමත් ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ share කරන්න. වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් thank you.